හායි යාළුවනේ. ඔයාලා අද සාදරයෙන් පිළිගන්නවා ෆ්‍රී ෂොප් අපේ YouTube channel එකට. ඉතින් අදත් ගෙනල්ලා තියෙනවා සුපිරි ගැජට් එකක්. මේක රුපියල් 1300යි වෙන්නේ. ඉතින් කොළඹ කොහෙවත් මේක අඩු මුදලට ගන්න විදියක් නෑ. මේකේ තියෙන ස්පෙෂල් ෆීචර්ස් තමා ඩිස්කෝ ලයිට් එක තියෙනවා, Bluetooth connection එක තියෙනවා, මේක තව USB support කරනවා. ඉතින් මේ ඩිස්කෝ ලයිට් එක තමා මේකේ තියෙන සුපිරිම ඔප්ෂන් එක. ඕගොල්ලන්ට පාටි එකට ගියා වගේ හොඳ ෆීලිං එකක් ගන්න පුළුවන්. මේක දාගෙන සින්දුවක් දාගෙන හොඳ ෆීලිං එකක් ගන්න පුළුවන්. මම මේක අන්බොක්ස් කරලා පෙන්නන්නම් ඕගොල්ලන්ට කොහොමද මේකේ මේවා කියලා. ඕගොල්ලන්ට හොඳ සුපිරි ආතල් එකක් මේකෙන් ගන්න පුළුවන්. ඉතින් මේ වගේම තමා තව ගොඩක් බඩු අපි ගාව තියෙනවා. ඒ එන හැම බඩුවකම රිවිව් දානවා අපි. ගොඩක් අඩු මුදලට ඕගොල්ලන්ට අපෙන් මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් තොග ප්‍රයිස් එකටත් වඩා අඩු මුදලකට තමා මේවා අපි දෙන්නේ. මේ තියෙන්නේ මේක අන්බොක්ස් කරාම මේ වගේ තමා තියෙන්නේ. එතකොට මේකට අමතරව මේක චාජින් කරන්න චාජින් කේබල් එක අපිට හම්බ වෙලා තියෙනවා. මේකේ මේක ගැන ගයිඩ් එකක් ඇවිල්ලා තියෙනවා. හරි. මේ පාටට තමා තියෙන්නේ. ඉතින් මේකේ ඕගොල්ලන්ට පේනවා USB port එක තියෙනවා. පවර් ඔන් බටන් එක තියෙනවා. ලයිට් එක ඔන් ඔෆ් කරගන්න ලයිට් එක මාරු කර මේකේ ලයිට් සිස්ටම් හතක් විතර තියෙනවා පාට පාටට. ඒකේ මම වීඩියෝ එක පෙන්නන්නම් ඔන් කරලා. ඒක මාරු කරගන්න තමයි මෙතන තියෙන්නේ. මේක සින්දු ප්ලේ කරන්න, අඩු වැඩි කරන්න ඒ ඔප්ෂන් ටික දීලා තියෙනවා. Type C cable එකෙන් චාජින් පෝට් එක තමයි මේ තියෙන්නේ. හරි, එහෙනම් මං දැන් පෙන්නන්නම් මේක ඔන් කරාම කොහොමද කියලා. ඊට කලින් කියන්න ඕනේ අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ වගේ කොළඹවත් නැති මිලකට අපි ප්‍රොඩක්ට් ඕගොල්ලන්ට ගෙනල්ලා දෙනවා. ඉස්සෙල්ලා අපි දැම්මා තලගොඩ කපන මැෂින් එක රුපියල් 5500කට. ඒ වීඩියෝ එකත් බැලුවේ නැත්තම් ගිහිල්ලා බලන්න. ඊට පස්සේ එයා කූලින් ෆෑන් එක දැම්මා ලාජ් සයිස් එක. ඒක රුපියල් 2000කට දැම්මේ. ඉතින් කොළඹ තොගවත් ගන්න නෑ ඔය ප්‍රයිස් එකට. පෙළත් තැන්වල තොග තියෙනවා. ඒ තියෙන මීඩියම් සයිස් ෆෑන් එක. ඉතින් අපි ගොඩක් අඩු මුදලකට ඕගොල්ලන්ට මේ අයිටම් දෙන්නේ. එහෙනම් අපේ channel එක subscribe කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් අපි යන් මේක ඔන් කරාට පස්සේ කොහොමද view එක බලන්න. හරි. මං දැන් මේක ඔන් කරලා පෙන්නන්නම් ඕගොල්ලන්ට. මෙතන පවර් බටන් එක ඔබන්න තියෙන්නේ. හරි. දැන් මේක ඔන් වුණා. මං දැන් මේකේ ලයිට් එක නිමලා මියුසික් එකකුත් දාලා මේකේ ලයිට් එක කොහොමද වැඩ කරන්නේ කියලා පෙන්නන්නම්. හරි. මේකේ ලයිට් වර්ග තුන හතරක් තියෙනවා. මං පළවෙනි එක දැන් ඔන් කරලා පෙන්නන්නම්. හරි. ඔය විදිහට තමා පළවෙනියටම ලයිට් මෝඩ් එක ඔන් කරාම පෙන්නේ. හඳත් එක්ක පාට නිල් රතු කොළ ඒ පාටවල් කලවම් වෙච්ච මේ එකක් තමා පේන්නේ. ඊට පස්සේ දෙවනි එකේදී කොළ පාට, තුන්වෙනි එකේදී රතු පාට, ඊට පස්සේ මේකෙදිත් කොළ පාටමයි, තනි කොළ පාට, ඊට පස්සේ සුදු පාටට හුරු එකක් අලු පාට වගේ, ඊට පස්සේ නිල් පාට, ඊට පස්සේ අපිට තනිකරම හඳ විතරක් එන්න මේක ගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් එකේදී මේකත් ඕෆ් කරලා නිකන් තියන්න පුළුවන්. හරි, දැන් මම මේකට සින්දුවක් දාලා ලයිට් එක ඔන් කරලා පෙන්නන්නම්. දැන් මම මේක ෆෝන් එක Bluetooth එකෙන් මේකට කනෙක්ට් කරගෙන තියෙන්නේ. දැන් මං සින්දුවක් ප්ලේ කරලා පෙන්නන්නම්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා හොඳ සවුන්ඩ් එකක් තියෙනවා.. හොඳ බේස් සවුන්ඩ් එකක් මේකේ තියෙනවා. ඉතින් මේකත් දාගෙන හොඳ කැරොකි අත්දැකීමක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. මේකේ ලයිට් එකයි සින්දුයි ඔක්කොම දාගෙන හොඳ DJ karaoke අත්දැකීමක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මේක රුපියල් 1300ක් 1400ක් වගේ මිලක් තමා වෙන්නේ. අද වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. එහෙනම් මෙවැනි වීඩියෝ එකකින් ආයෙත් හමු වෙනකන් ගිහින් එන්නම්. ෆ්‍රී ෂොප් ගයිස්, ඔයාලට සුබ දවසක්..